හරි අපි එහෙනම් දැන් බලමු කොහොමද අපේ vehicle table row කියන අපේ component එක හදාගන්නේ class එක හදාගන්න විදිය. හරි. එහෙනම් මෙතනින් අපිට පුළුවන් components වල අලුත් file එකක් ගිහින් vehicle table row.js හරි. ඊට පස්සේ පුළුවන් මෙතන export default class vehicle table row extends component හරි. දැන් මෙතන අපිට imports ටික දීලෙමු. import react වගේම component from react මෙතන අපි links ටිකක් දාන්න හින්දා අපිට link කියන එකත් අවශ්‍ය වෙනවා. import link from react router dom. හරි. ඊට පස්සේ buttons අවශ්‍ය වෙනවා. import button from react bootstrap / button. හරි. ඒ වගේම සුපුරුදු පරිදි අපිට access එක අවශ්‍ය වෙනවා. හරි. හරි අපි දැන් render method එක හදාගෙන යමු. table row පස්සේ table data. එතකොට මුලින්ම එන්නේ this dot අපි දැන් ගන්න props dot ඒ කියන්නේ අපි දැන් ගන්න object එක ඒකේ name එක. හරි. ඊට පස්සේ මේ වගේ copy කරගමු 2 3 name එක ඒ වගේම color එක ඒ වගේම number එක ඒ ටික නේද අපේ තිබ්බේ අපිට model එකේ name color number name color number හරි. ඊට පස්සේ table row table data එතනම buttons දෙකකුත් දාගමු. link class name edit link to edit /edit dash vehicle. හරි. ඊට පස්සේ මෙතන id එක එනවා this dot prop dot object id. හරි. ඊට පස්සේ මෙතන edit කියලා දාමු. මෙතන error එකක් එන්නේ ඇයි? මෙතන link එක close කරන්න ඕනේ. විදියට. හරි. link එක වැහුවා. මෙතන edit එක මෙතනට ගමු. ඒතකොට පොඩ්ඩක් පැහැදිලි. table data. ඒ වගේම තව බටන් එකක් දාමු. මේ බටන් එකක් දාමු අපි delete වලට. button size small down variant danger delete. හරි. තාම මේක මොකද functionality ලිව්වේ නැහැ. අපි front end එක පැත්තෙන් ඒක ටික තමයි කරේ. දැන් මේ ටික ඔක්කොම close කරලා අපි ආයි බලමු එනවද කියලා. හරි. vehicle list component එක හැදුවා. vehicle table row කියලා එකක් ගත්තා. ඒක extend කරා. component එක හරි. vehicle table row එක දැන් අපි හැදුවා. name color number හරි. 9 pm start.
බලමු මේක තාම ලෝඩ් වෙනවා. හරි. ඒ වගේම අපි node mon server හරි. හරි අපි බලමු දැන් මෙතන vehicle list එක ඔයාලට පේනවා. අපි දැන් කලින් දාපු මෙතන මේකේ ඊමේල් එකක් මේ කලර් එකක් දාගන්න. මෙතන කලින් දාපු එක ලස්සනට ඇවිල්ලා තිනවා. ලස්සන table view එකක් විදියට. මට හිතෙනවා මේ edit කියන එකටත් අපි බටන් එකක් දැම්මොත් හොඳයි. මොකද view එකක් විදියට ලස්සන වෙනවා. හරි. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.